නිදන මහරෑ නිදමි මහද නිදි නෑ මතක පොතේ. ඇයගේ මියුරු හඬ ප්‍රේක්ෂකයන් හට හුදෙක් ගායනයක් විතරක්ම නෙවෙයි. එයට හැකි වුණා හදවත් ස්පර්ශ කරන්නට. වේදනාවෙන් බරිත හදවතක් අනන්තය වෙත රැගෙන යන්නට වගේම සත්‍ය නිතරම මුමුණන්නට. 1943 වර්ෂයේදී උපත ලැබූ නන්දා මාලිනී මහත්මිය සැබැවින්ම කරුණාවේ සංකේතයක් ලෙස අපිට හඳුන්වන්නට පුළුවන්. ගීත 850කට අධික සංඛ්‍යාවක් සහ දශක ගණනාවක දායකත්වයක් ඇති ඇගේ සංගීතය ආදරය, නිදහස සහ මනුෂ්‍යත්වය ගැන නිතරම කතා කළා. හොඳම පසුබිම් ගායිකාව සඳහා වන කීර්තිමත් ස්වර්ණ සංඛ සම්මානය අට වතාවක් දිනාගත් එකම ශ්‍රී ලාංකික ගායිකාව නන්දා මාලිනී මහත්මියයි. අදටත් සුන්දරත්වය සහ යථාර්ථය සඳහා ඇලුම් කරන සෑම හදවතකම හරි අපූරුවට බැබලෙමින් ඇය ජීවත් වෙනවා. ශ්‍රී ලාංකික සංගීත කලාවේ ජීවමාන හඬ පෞරුෂය වන ඔබතුමියට තවත් චිරාත් කාලයක් මහමෙරක් වන්නට අපි දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරන්නෙමු. මහද නිදි.